සුබ දවසක්. අද අපි කතා කරන්න dbms question series එකේ question set 6. මේ question එකේදී අපිට කියන්නේ සේකල ඇකඩමී කියලා එඩියුකේෂනල් ඉන්ස්ටිටියුට් එකක් තියෙනවා. මේ ඉන්ස්ටිටියුට් එකේ අධ්‍යක්ෂක මණ්ඩලය විසින් තීරණය කරනවා එයාලගේ සියලුම ගුරුවරුන්ගේ තොරතුරු කම්පියුටරයිස් කරන්න. මේ software එක develop කරන්නේ තාරක software solutions කියන කම්පැනි එකෙන්. ඔබ මේ software කම්පැනි එකේ senior software engineer කෙනෙක් කියලා හිතලා ඔබට සහ ඔබේ ටීම් එකට දෙන කටයුත්ත තමයි එහි database එක create කරන්න. ඉතින් අපිට මෙතද ඉන්ස්ට්‍රක්ෂන්ස් කිහිපයක් දීලා තියෙනවා. පළවෙනියට මෙතනද කියනවා create a database called සේකල academy to store students data. ස්ටුඩන්ට්ස් ලගේ data ටික ඇතුළත් කරගන්න සේකල academy කියලා අපිට database එකක් create කරගන්න කියනවා. දෙවෙනියට create a table called student to store students data. Follow the instructions below to create this table. students details ටික අපිට තියාගන්න student කියලා table එකක් create කරගන්න කියනවා. මෙතනදී අපිට ටේබල් එක වගේම ටේබල් එකට අදාළ තොරතුරු ටිකක් දීලා තියෙනවා. හරි. දැන් අපි අපේ HeidiSQL application එක open කරගෙන database එක create කරගමු. ඊළඟට මම හදාගත්ත database එකට right click කරලා අපේ table එක create කරගන්නවා student table එක මේ විදිහට. මෙතනදී මම දීලා තියෙන informations වලට අනුව table එකේ columns ටික add කරගන්නවා. ඉතින් මේ විදිහට ක්‍රියේට් කරගත්ත ස්ටුඩන්ට් ටේබල් එක මම සේව් කරගන්නවා. ඊළඟට අපිට දීලා තියෙන ඉන්ෆෝමේෂන්ස් ටික මම ක්‍රියේට් කරගත්ත ටේබල් එකට ග්‍රැෆිකලි මේ විදිහට ඉන්සර්ට් කරගන්නවා. හරි මම අපිට දීලා තියෙන data ටික මේ විදිහට table එකට insert කරගෙන ඉවරයි. ඊළඟට අපිට fourth part එකේදී කියනවා student register number එක stu_006 වන student ගේ gender එක තියෙන female එක change කරන්න කියලා mail විදිහට. මෙතනදී අපිට ලියන්න කියනවා update query එක. අපි යමු දැන් අපේ update query එක ලියන්න. අපි මෙතනදී දෙනවා අපේ update වෙන්න ඕන database name එක සහ table එක sekala academy.student ඊළඟට set වෙන්න ඕනේ gender කියන column එක. set gender equal අපි gender එක set වෙන්න ඕනේ male කියලා. ඒ නිසා male කියලා දෙනවා. ඊළඟට කියනවා මේ column එක තියෙන්නේ කොහෙද? where අපිට change කරගන්න ඕනේ student ගේ student register number එක 006 වෙන කෙනාගේ. ඒ නිසා අපි දෙනවා where student register number equals අපේ student ගේ register number එක මෙතනදී දෙනවා stu_006. මේ විදිහට දීලාම අපේ query එක run කරගන්නවා. ඉතින් මෙතනදී අපිට තාමත් බලා ගන්න පුළුවන් වෙන්නේ female කියලා. දැන් අපි page එක refresh කරලා බලමු. හරි refresh කරාට පස්සේ අපිට answer එක එනවා change වෙලා male විදිහට. fourth part එකේ second question එකේදී අපිට කියනවා නදුනි විජේසිංහ කියන ස්ටුඩන්ට් ගේ රෙජිස්ටර් නම්බර් එක තියෙන්නේ stud_010 විදිහට මේක change කරගන්න ඕනේ කියලා කියනවා stu_010 විදිහට. හරි අපි ඒකත් update query එක ලියාගමු.
මේ තියෙන ඉතින් ඒකට අදාළ අප්ඩේට් කෝරේ එක අපි මේක රන් කරලා බලමු. ඉතින් මේ විදිහට අපි පේජ් එක රිෆ්‍රෙෂ් කරාට පස්සේ අපේ ආන්සර් එක එනවා stu_010 විදියට. ඊළඟට අපෙන් ෆෝර්ත් පාර්ට් එකේ තර්ඩ් ක්වෙස්චන් එකේදී අහනවා ස්ටුඩන්ට් රෙජිස්ටර් නම්බර් එක stu_020 වෙන ස්ටුඩන්ට් ගේ නේම් එක කලණි විදියට චේන්ජ් වෙන්න ඕනේ කියලා. ඉතින් මෙතනදී නේම් එක තියෙන්නේ ලහිරු කියලා අපි ඒක චේන්ජ් කරන්න ඕනේ කලණි විදියට. හරි අපි දැන් අපේ අප්ඩේට් ක්වෙරි එක මේ විදියට ලියාගමු. මෙතනදී මම කියනවා අපේ සේකල ඇකඩමි එකේ ස්ටුඩන්ට් ටේබල් එකට සෙට් කරන්න කියලා ෆස්ට් නේම් එක කලණි විදියට සෙට් කරන්න කියනවා. කොහෙද තියෙන්නේ where ස්ටුඩන්ට් රෙජිස්ටර් නම්බර් එක ස්ටුඩන්ට් රෙජිස්ටර් නම්බර් එක equal වෙන්න ඕනේ stu_020 විදියට. හරි අපි මේ කෝරේ එක රන් කරලා බලමු අපේ ආන්සර් එක මොකක්ද කියලා. ඉතින් මෙතන ලහිරු කියලා තියෙන්නේ අපි රිෆ්‍රෙෂ් කරාට පස්සේ අපිට ආව ආන්සර් එක කලණි විදියට. ඉතින් මේ විදිහට තමයි අපේ 6th question එක අවසන් වෙන්නේ. හමු වෙනවටත් අපි තවත් dbms question එකකින්.